ඒ අය ඉතියාව මේ ලංකා රෙස්ටුරන්ට් එකට කෑම ටිකක් කාලා යන්න. මේකත් මිලානෝ වල තියෙන හොඳම රෙස්ටුරන්ට් එකක් තමයි. ඔයාලට පුළුවන් නම් එන්න. විල්ලා බලලා එන්න. කාලා යන්න. අපි අද ආවා කෑම ටිකක් කාලා යන්න කියලා ලංකාව රෙස්ටුරන්ට් එකට. මොනවාද මම සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට දෙන්න. මොනවාද ගෙදර කට්ටියත් එක්ක තමයි ආවේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් සම්පූර්ණ වීඩියෝ එක. මෙයා තමයි මේ රෙස්ටුරන්ට් එකට යන්නේ. හොඳ කුක් කෙනෙක්. ඔයාලා දවසකට එන්න රෙස්ටුරන්ට් එකට ගිහලා කාලා යන්න. මොනවාද මිලානෝ වල තියෙන හොඳම රෙස්ටුරන්ට් එකක් තමයි මේක. ඔයාලට බලන්න පුළුවන්. ඇවිල්ලා බලන්න. මේ තියෙන්නේ අද ස්පෙෂල් කෑම එකක්. බිරියානි එකක්. වගේ දැන් ඔයාලට ඉස්සරහට උපන්දින පාටි වලට කියන ඕනම දෙයකට කියන මට කියලා කෑම හදාගන්න පුළුවන්. ගෙදරකට ගෙනත් දෙනවා. ඒ වගේ පුළුවන්. Oh, itu kemana? Ini.
Quando è entrato a casa e domandato යාළුවනේ අද අපි ආවා ලංකාව රෙස්ටොරන්ට් එකකට මේ නම කරි බෝල් මේක තියෙන්නේ මිලානෝ වල බියා ඉලීරිකෝ නම්බර 6 ඔයාලට කැමති හැම කෑමක්ම තියෙනවා මෙතන බිත්තර රයිස් තියෙනවා චිකන් රයිස් තියෙනවා ඌරු මස් රයිස් හරක මස් රයිස් එතකොට මික්ස් රයිස් සීෆුඩ් රයිස් තියෙනවා තව කොත්තු වර්ග සෑම කොත්තුවක්ම තියෙනවා මෙතන ලියලා එතකොට දෙවල් වර්ග ඒවත් තියෙනවා නූඩල්ස් වර්ග තියෙනවා එතකොට ආප් බිත්තර ආප්ප තියෙනවා සුදු ආප්ප ඔයාලට කැමති දෙයක් තියෙනවා මෙතනින් ගන්න මෙයාලට කියලා ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්න පුළුවන් එතකොට අපි කියමුකෝ දැන් ඔයාලගේ උපන්දින සාදයක් වෙඩින් එකක් ඒ වගේ උත්සව සාද ඒ වගේ දේවල් වලට මෙයාලා සම්බන්ධ කරන්න පුළුවන් මෙතන තියෙනවා යට නම්බර් දෙකක් ඒ නම්බර් දෙකට කතා කරලා ඕඩර් කරගන්න පුළුවන් ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මම පල්ලෙන් දාන්නම් එයාලගේ නම්බර් ඔයාලට කතා කරලා ඕනම දෙයක් ඕඩර් කරගන්න පුළුවන් එතකොට මේ තමයි දිනේස් මේ කඩේ අයිතිකාරගෙන අපි අහමුව මෙයාගෙන් මේ කරිබෝල් රෙස්ටොරන්ට් එකට ළඟා වෙනවා නම් දැන් අලුතෙන්ම ඕපන් වෙලා තියෙනවා නිල් ලයින් එක මෙට්‍රෝ මිලානෝ වල. ඒකේ අර්ගෝනි කියන මෙට්‍රෝ කට දාවින් එළියට එනවත් එක්කම වියා ඉල්ලීරිකෝ නම්බර 6 හරස් පාරක් තියෙනවා. එතනින්ම ඇසන්සෝරෙන් උඩට එනකොටම මේ හරස් පාර අහු වෙනවා. වියා ඉල්ලීරිකෝ නම්බර 6. ඒ 6 තමයි මේක පිටා තියෙන්නේ. නැත්තම් සන්බාබිලා වලින් 54 යනවා. එතනින්ම වියාලේ අර්ගෝනේ ගල් පල්ලියක් තියෙනවා ලොකුවට. ඒ ගල් පල්ලිය ගාවින් බැස්සාම අර්ගෝනේ හෝල්ට් එකෙන් එතනිනුත් බහලා එන්න පුළුවන් මොනවාද මේ වියා ඉල්ලිරිකෝ වලට ළඟා වෙන්න පුළුවන්. ඊට අමතරව මෙතනින් යනවා 38 යනවා 45 යනවා සන්දෝනාත පැත්තට. අනිත් පැත්තෙන් යනවා පහේ ට්‍රෑම්ප් එක කාගරාන්ද ඒ සයිඩ් එකේ ඉඳන් එනවා මේ ලම්බරාත පැත්තට යනකම් මේ පහේ ට්‍රෑම්ප් එක මොනවාද ඒකෙත් ඇවිල්ලා බැස්සාම වියා අමදේෝ කෙලින්ම හරස් පාර අහුවෙන්නේ වියා ඉල්ලිරිකෝ. මෙතන ඩෝගා එන්නේ ෆැමිලි තමයි. මොකද ටිකක් අස්සට වෙන්න තමයි දැන් තමයි මෙට්‍රෝ කට ළඟදී ඕපන් උනේ අස්සට වෙන්න තියෙන්නේ. නමුත් අපේ ලංකාවේ හුඟක් ෆැමිලි එනවා. ෆැමිලි වලට අමතරව ඉතාලි කට්ටිය තමයි හුඟක් ආවේ දැන් පොඩ්ඩක් විතර අඩු වෙලා තියෙන්නේ මේ කොවිඩ් එකත් එක්ක පස්සේ. මොකද පොඩ්ඩක් අපිත් රෙස්ටොරන්ට් එක පොඩ්ඩක් අවීරතාවමෙද කාලයක් වහන්න සිද්ධ වුණා. ඒ වගේ ප්‍රශ්න මත දැන් අලුතෙන් වොලන්ටියන් ටික ගහලා තියෙනවා. මොකද ඉතාලියට බෙදන්න ඒ වල තියෙන ලිස්ට් එකේ හැටියට එයාලට යන්නේ වෙනම පෝෂන් එකක්. ඒ කියන්නේ වෙනම සිස්ටම් එකකට එයාලට දෙන්නේ. මොනවාද ඉතින් ඔය වොලන්ටියන් එක අපේ අයට හම්බුණත් ඕක කෝල් කරලා කියන්න අපි මේ ලංකාවේ කට්ටියක්. එතකොට කියලා අපි එයාලට වෙනම සැර දාලා ඒ විදිහට අපේ අයට වෙනම හදනවා. ඉතාලියට වෙනම විදිහට යන්නේ මොනවාද දැන් ආයෙ බෙදා හරින්න ඕන එකත් මේ ඊට අමතරව ගෙවල් වලටම කෑම ගෙනත් දෙනවා. පොඩි බර්ත්ඩේ පාටි වලට 20 30ක් වෙනකම් මේකේ හෝල් එකේ දාන්න පුළුවන්. මොකද ලොකු ස්ථානයක් නෙමෙයි. 30ක් වෙනකම් දාන්න පුළුවන්. පොඩි මියුසික් පාරකුත් දාන්න පුළුවන්. ඊට අමතරව ගෙවල් වලට පොඩි 10 20 ඒ පාටි වලට කෑම ගෙනත් දෙනවා. 10කට වැඩියෙන් කෑම ගන්නකොට සාමාන්‍යයෙන් ට්‍රාන්ස්පෝර්ට් එක නොමිලේ. මිලානෝ ආවට කොහෙට උනත් කෑම ටික ගෙනත් දෙනවා භාජන වලට දාලා ඒ පිළිවෙලට. ඒවා තමයි ඉතින් දැනුවත් කරන්න ඕනේ. ඔව් දිනේෂ් අපි එන ඇතුළට ඇතුළේ කීප දෙනෙක් ඉන්නවා. අපි ඒගොල්ලන්ගෙන ඔව් දැන් පොඩ්ඩක් කට්ටිය කාලා කරලා ගිය ගමන් පොඩ්ඩක් ශාලාව දැන් සුද්ධ කරලා ගන්න ඕනා. මොනවාද
අපි එකටම යන් කැෂියර් එකට හැමදේම තියෙනවා. ඔයාලට කැමති බීම වර්ග හැම දෙයක්ම. එතකොට කුස්සිය මෙයා තමයි කුක් රෙස්ටොරන්ට් එකේ දැන් මේ වෙලාවේ මොනවාද හදන්නේ? වටලප්පම් හදනවා. ඔව් ආප්ප තියෙන ඕන එකක් තියෙනවා. ඔව් ආප්පෝට උග කාප ගන්න එනවා අපේ කට්ටිය මේ ආප්පෝට මොකද සතිය දවස් 5ෙම තියෙනවා. නමුත් ඕඩර් කරලා තමයි එන්න ඕනේ. සෙනසුරාදා ඉඳන් නම් ආප්ප ගන්න එන්න කියන්නේ හරි කරදරයි. ඒකට පොඩ්ඩක් මේ අර මොකද කට්ටිය වැඩි වුණාම අනිත් කෑමයි ආප්පයි දෙක තුනම පොඩ්ඩක් කරගන්න අමාරුයි. මොකද අපේ ලොකුවට කුස්සිය නැහැ කිචන් එක. ඒ තියෙන ප්‍රමාණය හැටියට අපි මේ කරගෙන යන්නේ. ඔව්. සතිය දවසක આવොත් හොඳට සැනසීමෙන් ආප්ප කාලා උණුණුවෙන්ම යන්න පුළුවන්. ඔව් ඔව්. හරි මම කෝල් දෙන්න හරි අයියෝ තවත් අයියගෙන ඉන්නවා කෑම කන්න බිල්ල. ඔයාට මොනවද කියන්න තියෙන්නේ? කෑම බෙස්ට් කෑම.